Hi, welcome back to my channel. ඉතින් අද ඕගොල්ලන්ට මම අරගෙන එන්නේ මේ සුබ ආරංචිය ගැන. සුබ ආරංචිය තමයි green card lottery එක. ඉතින් ඔන්න green card lottery එකට මෙච්චර කල් අයදුම් කරපු අය නම් දන්නවා ඔක්තෝබර් මාසේ පළවෙනි වීක් එකේ ආයි ඕගොල්ලන්ට green card එකට apply කරන්න පුළුවන් කියලා. ඉතින් ගිය පාර දාලා ඇදුනේ නැති කෙනෙක් ඉන්නවා නම් ඔයාට මෙන්න තව අවස්ථාවක් තියෙනවා. මේ තරගයට ඇතුල් වෙන්න. ඉතින් මේ green card lottery එකෙන් 100 ගණන් දස ගණන් හැම අවුරුද්දෙම ඇමරිකාවට එනවා. ඉතින් ඔයාත් ඇමරිකාවේ සිහින දකින්න කෙනෙක් නම් මේ පාරක් පුළුවන් ඔයාට ඒ සිහිනයට ඇතුල් වෙන්න. මම දැන් ඕගොල්ලන්ට කියන්නම් මොකද්ද ඕගොල්ලන්ට තියෙන සුදුසුකම මොන සුදුසුකමද අවශ්‍ය වෙන්නේ මේ green card lottery එකට දාන්න කියලා. ගිහිල්ලාම බලමු. ඉතින් තාමත් ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න ඒ වගේම bell icon එක click කරන්න අමතක කරන්න එපා. මොකද දැන් ඕගොල්ලන්ට ඉදිරියේදී මේ green card lottery එකට apply කරන විදිය ඒ සියලුම දේවල් දැනගන්න පුළුවන්. එතකොට ඉතින් මගේ වීඩියෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන් එකම ක්‍රමය තමයි මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට කියන්නම් මේ green card එකට ඇතුල් වෙන්න මේ green card lottery එකට apply කරන්න මොනවාද ඔයාට තියෙන්න ඕන සුදුසුකම් කියලා. ඉතින් ඔන්න මතක තියාගන්න මේක හොඳට අහුම්කම් දෙන්න. ආයි ප්‍රශ්න අහන්න දෙයක් නෑ. පළවෙනි සුදුසුකම තමයි A level ඔයාට තියෙන්න ඕනේ. දෙවැනි සුදුසුකම තමයි ඔයාට A level නැත්නම් ඔයා O level විතරයි නම් කරලා තියෙන්නේ මේ ඕනෙට් ඔන්ලයින් කියන එක අනුව ඔයාගේ ඒ වැඩ කරන සුදුසුකම් තියෙන්න ඕනේ. ඉතින් අපි ඒක මම ඔයගොල්ලන්ට ඉදිරියේදී ගිහිල්ලා පෙන්නන්නම්. මොකද zone 4 කියන එකේ zone 4 තියෙන්න ඕනේ. ඒ වගේම SVP range එක 7 to 8 තියෙන්න ඕනේ. ඉතින් ඕගොල්ලන්ට මේ A level අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා මේ green card lottery එකට දාන්න. ඒක තමයි ඔයගොල්ලන්ගේ පළවෙනි සුදුසුකම. ඉතින් ගොඩක් අය A level කරන්නේ නැතුව O level කරලා degree කරලා හොඳ job එකක් කරනවා. ඉතින් degree එකක් තියෙන කෙනෙක් හොඳ job එකක් කරනවා. ඉතින් එයාට අනිවාර්යයෙන්ම මේ job එක තුලින් සුදුසුකම් ලබනවා. මේ green card lottery එකට දාන්න. ඉතින් සමහරක් කෙනෙක් ඒ සුසුකම් ලබන්න නැති වෙන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට ඒ දේවල් බලලා ඒකට සමාන ජොබ් එකක් කරලා මේ දිනුම් ඇදුනොත් ඕගොල්ලන්ට ඇමරිකාවට එන්න වාසනාව ලැබෙනවා. ඉතින් මතක තියාගන්න හදිස්සිය දැන් ඔයාට A level කරපු කෙනෙක් නම් ඔයා අවුරුදු 19යි. ඔයා A level කරලා රිසර්ච් එනකන් නම් බලන් ඉන්නේ. ඉතින් ඒත් ඔයාට මේකට ඇප්ලයි කරන්න පුළුවන්. එතකොට ඔයා රිසර්ච් සාම ඔයා එක සබ්ජෙක්ට් එකක් ෆේල් නම් පුළුවන් ඉක්මනින් ඒ ෆේල් වෙච්ච සබ්ජෙක්ට් එක කරලා තියාගන්න. ඔයා දිනුම් ඇදුනොත් ඔයා A level වලින් එන නිසා ඔයාට A level ඔක්කොම පාස් වෙලා තියෙන්න ඕනේ. ඉතින් A level නැති කෙනෙකුට දැන් උදාහරණයක් ගත්තොත් accounts පැත්තෙන් ඔයා ඩිග්‍රී එකක් කරා නම් ඔයා accounts clerk කෙනෙක් නම් ඔයා finance පැත්තේ හරි අනිවාර්යයෙන්ම ඔයා මේ ඕනෙට් ඔන්ලයින් කෙනෙකුට ගිහිල්ලා බැලුවම ඔයාට බලා ගන්න පුළුවන් ඔයා කරන ජොබ් කැටගරි එක අනුව zone 4 එකට ඔයා අයත් වෙනවද ඒ වගේම SVP range එකට ඔයා අයත් වෙනවද කියලා. ඉතින් මේ දෙවිදිහට තමයි ඔයාට මේ green card lottery එකට අයදුම් කරන්න පුළුවන්. මේ ඉතින් ගොඩාක් එක විදිහට ප්‍රශ්න අහලා වැඩක් නැහැ. මේ දෙක තමයි ඒක නීත්‍යානුකූලව ඔයා වෙබ්සයිට් එකට ගියත් බලන්න පුළුවන් මේවා තමයි අවශ්‍ය සුදුසුකම් කියලා. මේ පාර ඕගොල්ලන්ට සුබදායක ආරංචියක් තියෙනවා. ඉතින් ඒ තමයි මේ පාර green card lottery එකට apply කරන්න passport අවශ්‍ය නැහැ. ඒක හොඳ ආරංචියක් නේද? මොකද හැමෝටම ගොඩාක් වියදම් කරන්න වෙනවා මේ passport එක හදාගන්න මේ කාලේ. ඒ වගේම පොලිමේ ඉන්න වෙනවා. ඉතින් මේ පාර ඒ කරදරේ ඔන්න ඉවරයි. ඉතින් ඒ passport ඕනේ නැහැ කියන ඒ දේ අයින් කරලා තියෙන නිසා ඔයගොල්ලන්ට ලේසියෙම මේ පාර ගොඩක් දෙනෙකුට මේ green card lottery එකට ඇතුල් වෙන්න apply කරන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. ඔයාට 18 සම්පූර්ණ නම් ඔයා සුදුසුකම් ලබනවා මේකට apply කරන්න. ඉතින් දැන් මම ඕගොල්ලන්ව එක්කන් යන්නේ කොහොමද මේ ඕනෙට් ඔන්ලයින් එකට ගිහිල්ලා ඔයා කරන රැකියාව අනුව ඔයා සුදුසුකම් ලබනවද කියලා බලන්න. ඉතින් ඊට ඉස්සෙල්ලා මම තව දෙයක් කියන්න ඕනේ. ඉතින් මගේ යාළුවෙක්ගේ මිතුරියගේ channel එකක් තියෙනවා පසන් නිවස කියලා. ඉතින් ඕගොල්ලන්ට ඒ channel එකට ගියොත් මම ඔයාට මේ වීඩියෝ එකෙන් ගොඩක් දේවල් ඕගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඒ වගේ යාගේ channel එකේ ගොඩක් මේ green card එක සම්බන්ධව වීඩියෝ කරලා තියෙනවා. ඉතින් ඒ channel එකට ගිහිල්ලත් ඕගොල්ලන්ට වැඩි විස්තර මේ ගැන දැනගන්න පුළුවන්. ගිහිල්ලා අපි බලමු. දැන් Google Chrome එකට ගිහිල්ලා ඕනෙට් ඔන්ලයින් කියලා ඔයා ටයිප් කරන්න. ඕනෙට් ඔන්ලයින් කියලා ටයිප් කරාම ඒක
සර්ච් බටන් එකේ ගිහම ඕනෙට් ඔන්ලයින් කියලා එනවා. ඉතින් මම නම් එක දිගට ටයිප් කරේ. ඔයගොල්ලන්ට පුළුවන් වෙනම ස්පේස් එකක් තියලා ක්ලික් රයිට් කරන්න. ඊට පස්සේ ඔයාව එකගෙන ගියාම ඒකේ දකුණු පැත්තේ උඩ තියෙන occupation keyword search කියලා. එතෙන්ට මම දැන් accountant කියලා ටයිප් කරනවා. accountant කෙනෙක්ට මොනවද තියෙන jobs කියලා. ඉතින් accountant කියලා ක්ලික් කරලා මම ඔයගොල්ලන්ව දැන් එකගෙන යනවා බලන්න. ඒ accountant කියන එකේ ගොඩක් කැටගරි තියෙනවා. ඉතින් මම ක්ලික් කරනවා accountant and auditors කියන job description එක. ඉතින් ඒක ක්ලික් කරාම එතකොට බලා ගන්න පුළුවන් එයා accountant and auditors එයා සුසුකම් ලබනවාද කියලා මේ green card එකට දිනුම් ඇදුනොත් එන්න. ඉතින් එයාගේ job zone එක 4 කියලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ එයා සුසුකම් ලබනවා zone 4 තියෙනවා. ඒ වගේම SVP range එක 7 to 8 තියෙනවා. ඉතින් accounts යටතේ එයා accountant and auditors කියන job එක කරන කෙනෙක් නම් එයා සුසුකම් ලබනවා මේ green card lottery එකට අයදුම් කරන්නත් එයාට A level නැත්නම් නමුත් එයා කරන job එක අනුව පුළුවන් එයාට apply කරලා ඉන්න. ඒ වගේම ඔයාට මේ ඔයාගේ work එකේ තියෙන job title එක තියෙන්න ඕනේ මේ තියෙන විදිහට. මේකට සමාන විදිහටවත් ඒ job title එක තියෙන්න ඕනේ. ඔයා එනකොට office එකෙන් ලියුමක් ගත්තම interview එකට යනකොට මේකට අදාළ විදිහට සම විදිහට ඔයාට තියෙන්න ඕනේ සුසුකම්. ඉතින් තව අපි බලමු accountant යටතේ තවත් තියෙන job එකකට accountant කියවම ගොඩක් තියෙනවා job category. ඉතින් ගිහිල්ලා බලමු අපි tax preparer කියන කෙනෙක්ට එන්න පුළුවන්ද කියලා. දැන් මෙහෙනම් tax preparer කියලා ඉන්නවනේ. ඉතින් ලංකාවෙත් එහෙම කෙනෙක් ඉන්නවනම් එයා සුසුකම් ලබනවාද කියලා තමයි දැන් බලන්නේ. ඉතින් මම දැන් පහලට අරන් යනවා. එයාගේ job zone එක 3 තියෙන. ඉතින් මේ tax preparer කෙනෙක් නම් ඔයාගේ job title එක දැන් එහෙම කෙනෙක් නම් එයා සුසුකම් ලබන්නේ නැහැ. ඔයගලන්ට පැහැදිලිව පේනවා ඇති. දැන් මෙතන 6 to 7 කියලා තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා එයා සුසුකම් ලබන්නේ නැහැ. ඉතින් දැන් මම බලනවා financial examiner කියන කෙනා සුසුකම් ලබනවාද කියලා. ඉතින් එයා සුසුකම් ලබනවා financial analyst කියලා තියෙනවා. ගොඩක් ලංකාවේ තියෙනවා. ඉතින් එයාගේ job zone එක 4 තියෙනවා. ඒ වගේම SVP range එක 7 to 8 තියෙනවා. ඉතින් ඒ නිසා එයා සුසුකම් ලබනවා මේ green card එකේ යාට දිනුම් වැදුනොත් එයාට එන්නේ. ඒ කියන්නේ O level කරලා ඔයා degree එකක් කරලා මේ job එක කරන කෙනෙක් නම් ඔයාට apply කරන්න පුළුවන් job එක අනුව. ඒ වගේම ඔයාට ඒ සුසුකම් එක්ක මේ ඔක්කොම මේක යටතේ තියෙන job title එක ඔයාට තියෙනවා නම් ඔයාට පුළුවන් වෙනවා ඇමරිකාවට එන්න කිසිම ප්‍රශ්නයක් නැතුව interview එකේදී. දැන් අපි බලමු engineer. ඉතින් engineersලාට නම් ඉතින් ගොඩාක් දුරට ඒගොල්ලෝ සුසුකම් ලබනවා. ඉතින් ඒත් කවකටත් අපි ගිහිල්ලා බලමු. ඉතින් ඔයා civil engineer කෙනෙක් නම් ඔයාගේ job zone එක 4 තියෙනවා. ඒ වගේම ඔයාගේ SVP range එක 7 to 8 තියෙනවා. ඉතින් මෙතන 2 to 4 years කියලා තිබ්බට green card lottery එකට ඉල්ලන්නේ 2 years විතරයි. ඉතින් ඔයා වෙන කැටගරි එකේ හිටියත් අන්තිම ටිකේ හිටියොත් ඔයා මේ civil engineer කියලා ඔයාගේ letter එක හම් වෙන්නේ civil engineer කියලා. ඉතින් ඔයාට ලැබෙනවා. environmental engineer materials engineers කියලා අපි බලමු. මම හිතනවා ඒක අඩු වෙන්නේ නැති කියලා අපි ගිහිල්ලා බලමු. material engineer කියන කෙනාත් සුසුකම් ලබනවා. එයාගේ job zone එක 4 තියෙනවා. ඉතින් material engineer කියලා ඔයාගේ title එක තියෙන්නේ ඔයා job description එක එහෙමනම් ඔයාගේ job title එක එහෙමනම් ඔයා සුසුකම් ලබනවා මේ lottery එකට apply කරන්නත් A level නැතුව ඒ වගේම ලැබුණොත් ඔයාට සුසුකම් ලැබලා එන්නත්. ඉතින් බලමු අපි transportation engineers කෙනා සුසුකම් ලබනවාද කියලා. එයා සුසුකම් ලබනවා. එයාගේ job zone එකක් 4 තියෙනවා. ඉතින් ඒ වගේම 7 to 8 SVP range එක තියෙනවා. ඉතින් එයා සුසුකම් ලබනවා. දැන් අපි ගිහිල්ලා බලමු වෙනත් විදිහකට නර්ස් කෙනෙකුට එන්න පුළුවන්ද කියලා. නර්ස්ලා කියන්නේ නම් මෙහි හරියට පිළිගත්ත රස්සාවක්. ඉතින් මම හිතනවා ගොඩක් දුරට යාට එන්න පුළුවන් වෙයි කියලා. ඉතින් අපි බලමු nurse practitioner කෙනෙක් job title එක යටතේ යා සුසුකම් ලබනවා. Oh my gosh. මම හිතුවෙත් නෑ. බලන්නකෝ යාට job zone 5 තියෙනවා. ඒ වගේම SVP range එක 8 තියෙනවා. 8 and above. ඉතින් එයා ඉහළින්ම සුසුකම් ලබනවා මේ lottery එකට ඇතුළත් වෙන්නත්, ඒ වගේම මේ රටට එන්නත්. ඉතින් ඔයා O level කරලා nurse මේ practitioner කියන job category එකට ඉගෙනගෙන එක්කනම් කරන්නේ ඔයා සුසුකම් ලබනවා. අපි බලමු nurse
ඇසිස්ටන්ට් බලමු අපි නර්ස් ඇසිස්ටන්ට් සුසුකම් ලබනවාද කියලා. එයා සුසුකම් ලබන්නේ එයා ජොබ්ස් ඔන් 3 තියෙන. ඔයා නර්ස් ඇසිස්ටන්ට් කෙනෙක් නම් ඉතින් ඉහළට යන්න බලන්න. අඩු ගානේ එහෙම බලාපොරොත්තුවක් තිබිලා එහෙම දෙයක් කරගන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් මේ ජොබ් එකට අතුල් ග්‍රීන් කාඩ් ලොටරි එකට ඇප්ලයි කරන්න. ඒ වගේම ඉදිරියේදී සුසුකම් ලබන්න. හැබැයි ඔයා ඇසිස්ටන්ට් කෙනෙක් නම් දැනට ඔයා සුසුකම් ලබන්නේ නැහැ. ඉතින් ඔයාගේ කැරියර් එක දියුණු කරගන්න බලන්න. ඔයාට එන්න ආසාවක් තියෙනවා නම් ඇමරිකාවට. ඉතින් අපි ගිහිල්ලා බලමු දැන් මිඩ්වයිෆ් කියන නර්ස් මිඩ්වයිෆ්ස්. ඉතින් මම දන්නේ නැහැ මිඩ්වයිෆ්ට පුළුවන්ද කියලා අපි ගිහින් බලමු. Oh my gosh. එයාට job zone 5 category එකේ එයා zone එකට 5 කියන එක තියෙනවා. ඉතින් එයා ඉහළින්ම සුසුකම් ලබනවා. ඔයා A level වල තිබුණත් O level කළා ඔයා මේ විදිහට nurse කෙනෙක් වෙලා හරි midwife කෙනෙක් කරලා ඉන්නේ. ඔයා සුසුකම් ලබනවා ඉහළින්ම මේ green card එකට ඇතුල් වෙන්නත් ඒ වගේම ඇමරිකාවට එන්නත්. මම දැන් හිතනවා ඕගොල්ලන්ට හොඳ අවබෝධයක් තියෙනවා ඇති කියලා. ඔයා මේ ග්‍රීන් කාඩ් ලොටරි එකට සුදුසුකම් ලබනවද කියලා. A level තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා work කරන working experience තියෙන්න ඕනේ. ඉතින් මම හිතනවා ඔයා මේ වීඩියෝ එක බැලුවට පස්සේ තේරුම් ගනී කියලා. ඔයාට මේකට apply කරන්න පුළුවන්ද නැද්ද කියලා. ඉතින් මම දැන් නවතිනවා. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකන් bye bye.